ක්‍රිස්තු වර්ෂ 2026 දිත් මගේ අස්සට මේ ගැලපෙන්නේ නැති මූව ගෙනල්ලා දාලා ඒකෙන් කෑමක් හදන්න හදන උන්ට මම මේ කියන්නේ. අනේ බං ගැලපෙන උන් ඉන්නවා. ගැලපෙන කෑම එකට දාලා හදන කෑම තියෙනවා. හැබැයි උඹත් දන්නවා මාත් දන්නවා උඹේ අම්මත් දන්නවා අම්මගේ අම්මත් දන්නවා. මූව මගේ අස්සට දැම්මහම කන්න බෑ බං, රහ නෑ. උඹලට මගේ රහත් දැනෙන්නෙත් නෑ, ඊට පස්සේ උගේ රහත් දැනෙන්නෙත් නෑ. අමුතුම තනකොළ රහක් එන්නේ. කෑමක් නෙමෙයි ඒක. මගේ උපන් තේකට මම අහලා නෑ එකෙක්වත් අනේ පරිප්පු නිදි දැම්මහම මාර රහයි කියලා හරිම සතුටින් බත් එක්ක කනාගෙන කනවා. නෑ බං. ඉපදුණු දවසේ ඉඳන් පරිප්පු කන්න පෙරේතෙක් මූව ගෙනල්ලා මගේ අස්සට දාපු ගමන් ඌත් මගේ දිහා බලන්නේවත් නැතුව ඌ යනවා බැන බැන. මගේ අම්මටයි තාත්තටයි බැන බැන ඌ යනවා ඊට පස්සේ. ඌ කන්නේ නෑ මාව. ඇයි තොපි අර ගැලපෙන්නේ නැති ලබ්බක් ගෙනල්ලා මගේ අස්සේ ගහන්න එපා. මූ කොලයක්. හරිද? උඹට පේනවනේ මේ මං පැහැදිලිනේ. මූ කොලයක්. උඹලා කොළ කන්නේ කොහොමද සාමාන්‍යයෙන්? එක්ක සම්බෝලයක්, එක්ක මැල්ලුමක්, එක්ක සලාදයක්. අනේ බං. අනේ දෙයියන්ට පින් සිද්ධ වෙයි උඹලා මූ ඒ විදියට හදාගෙන කාපන්. මූ මගේ අස්සේ දාන්න එපා යකෝ මම හොද්දක්. හොද්දට කොළ දාලා කන්න බෑ. එහෙම හදන්න එපා. රහ නෑ නේ බං. තොපි පොඩි කාලේ කැමතිත් නෑ මගේ අස්සට නිදි දාලා කන්න. හැබැයි ඒ වුණාට තොපේ ළමයින්ටත් තොපි හදලා දෙනවා මගේ අස්සට නිදි. ඇයි බං මේ? ඇයි බං මේ ඔහේ නිකන් අර පරම්පරාවෙන් ආපු නිසා ඔහේ හදන්න එපා. උගේ පෝෂණේ වටිනවා. හරිද? ඌ මාර සුපිරි කෑමක්. ඌ ඒ විදිහට හදලා කාපන්කෝ. ඇයි ඌවත් නැති කරනවා මාවත් නැති කරනවා දෙන්නව එකට දාලා. අපි ගැලපෙන්නේ නෑ බං. අපි අපිට කැමති නෑ. අපි බලෙන් ජෝඩු කරන්න එපා. ඒක කරන්න එපා. උඹලට පින් සිද්ධ වෙයි. හරිද? කරොත් උඹලට පව් සිද්ධ වෙයි. ඒ නිසා එපා. අපි ගැලපෙන්නේ නෑ. ඌ කොලයක් මම හොද්දක් මම ඇටයක්. අපි දෙන්නව එකට දාලා නිකන් නැති සම්බන්ධයක් ඇති කරන්න එපා. දැන්වත් පිළිගනින් යකෝ රහ නෑ. තනකොළ රහයි. ඒ නිසා හදන්න එපා. මුන් අතට අහු වෙන්නෙත් නෑ මගේ අස්සට දැම්මට පස්සේ සෙවල ගොඩක් වගේ. ඒ නිසා හදන්න එපා. හරිද? කරන්න එපා ඒ වැඩේ. ගැලපෙන විදිහට මාව වෙනම කාපන්, මූව වෙනම කාපන්. එතකොට අපි හැමෝම සතුටින්. ඇති. නවත්තපන් මේ අපරාධේ..